අයිබෝවන් මම දිනේෂ්. ඒ වගේම good morning. හරි සුන්දර හිමිදිරියක ඉන්නේ. ඉතින් ඇත්තම කියනවා නම් මේ අවට පෙනුම දැක්කම ඔයගොල්ලන්ට උනත් හිතනවා ඇති දිනේෂ් මේ පාර වීඩියෝ එක පටන් ගන්නේ හෝටල් කාමරයක ඉඳලා. නෑ. මම ඒ විස්තර ඔක්කොම කියන්න. ඒ කියන්න කලින් මේ බාන්නකො මගේ මේ නිදන ඇඳ ගාම ඉදිරියෙන් තියෙන වීදුරුවෙන් පේන view එක. ඈතින් පේන කඳු වලල්ලට යනකම් මීදුමෙන් වැහිලා. ඉතින් සුපුරුදු පරිදි අදත් ඉන්නේ සුන්දර ගමනාන්තයක. වෙනස්ම වැඩ කරන්න තමයි මේ පටන් ගන්නේ. ඉතින් අපි ගොඩක් කතා කරමු. මේ ඉන්නේ කොහෙද කියලා කියමු. ඊට කලින් මේ මීදුම පිරුණු උදෑසන ගිලින්න රවුමක් වටේ සුන්දරත්වය බලලා. මම හිතකන් ලෑස්ති වෙන්නම්. අද උදේම කරන්න තියෙන වැඩ ටික පටන් ගන්න. ඉල්ලේ. හරි ඇඳුම ගැන කලබල වෙන්න කාර්යයක් නැහැ. ඇත්තම කියනවා නම් මේ ඇවිල්ලා තියෙන්නේ කඳු නගින්න තමයි. හැබැයි මගේ නවාතැන්පොළ ටිකක් වෙනස් තැනක්. ඉතින් මෙතනට ආවම ටිකක් පිළිවෙලකට ඉන්න වෙනවා. ඒ හින්දා තමයි මේ ඇඳුම ඇඳගෙන තියෙන්නේ. හරි. ප්‍රශ්නාර්ථ ගොඩක්. හැබැයි thumbnail එක දැක්කම දැනගනි මේ කොහෙද ඉන්නේ කියලා. කොහොම නමුත් මම ලෑස්තිලා ඉවරයි. අපි යමු පහළ ඉන්නවා ලොකු පීරිස්ලා. යන් පහළට. එන්න යන්න. මේ ළඟට ආවොත් මම අඳුනලා දෙන්නම් මේ කවුද කියලා. මේ රිදී විහාරේ තරුණ බෞද්ධ සංගමේ සභාපතිතුමා. එතකොට මේ අසස් මල්ලි. ඕගොල්ලන්ට මතකද දන්නේ නැහැ පාද යාත්‍රාවේදී අපිට මුණ ගැහෙනවා. මේ ගැන ගොඩක් කතා කර කර ඉන්න බෑ. අපිට යන්න ඕන කඳු නගින්න. අපි කොහෙටද යන්නේ? අපි යමු මේ view point එකක් තියෙන ලස්සන තැන මේ පහන්කල කියලා. පහන්කලට යමු. ඉතින් එතුමා එක්ක අපි යමු පහන්ගල නගින්න. එන්න යන්න. මේ දිහාවෙන් යන්න. දෙවෙනි වතාවටත් good morning. ඉතින් ඔයගොල්ලෝ දැන් දන්නා මොකද මේ තරුණ බෞද්ධ සංගමේ සභාපතිතුමාත් මුණ ගැහුණෙන්ද අපි ඉන්නේ රිදී විහාරේ. හරි. පේනව නේද මේ අවට පෙනුම? මේ හොටෙල් එකක් නෙවෙයි. මේ පන්සල් සංකීර්ණේ. මේ අපි ඉන්නේ පන්සල් භූමියේ. ඇත්තටම මගේ මනසට නම් හරි නිදහසක් දැනෙන්නේ මේ බලන්න කුරුල්ලන්ගේ ශබ්ද. මේ පින්නත් එක්ක එන ඉරේලිය වෙනම ලෝකයක් මවනවා. ඉතින් ඔයාලටත් එන්න අවස්ථාව තියෙනවා මේ රිදී විහාරයට. මම මෙතන නවාතැන් ගත්ත රිදී විහාරය. මම කියන්නම් රිදී විහාරය කොහොමද නවාතැන් ගන්නෙ සහ ඒක වෙන් කරගන්නේ කියලා. ඕගොල්ලන්ටත් පුළුවන් ඇවිල්ලා නවතින්න. ඉතින් මම කතා කර ඉන්නේ නැහැ ගොඩක්. අපි යමු මෙන්න මේ දිහාවෙන් තියෙනවා කන්දක් නගින්න view point එක. පහංගල කියලා. ඉතින් මේ පහංගල දිහාවට තමයි යන්නේ. පේන ලොකු පීරිස්. අපි යමු පහංගල දිහාවට ගිහිල්ලා විඳිනු මේ හිමිදිරියේ සුන්දරත්වය කඳු මුදුනක.
ඔයගොල්ලෝ සංචාරය කරන්න වැඳ පුදා ගන්න ආවොත් මේ බෝඩ් එක අනුව මේ සැලසුම අනුව හදා ගන්න පුළුවන් යන්න. ඉතින් ඒ නේද සුභායක වතුර පාරක් කඩාගෙන හැලෙනවා මේ පියකට පෙළ මතින් හරියට අර අවාරේ සිරීපාදයක්. ඉතින් අපි යමු ඉදිරියට පහංගල දිහාවට. මේ සුන්දර පියකට පෙළ නැවිලා. මේ වැඩි දුරක නෙවෙයි කුරුණෑගලට කිට්ටුව තියෙන රිදී විහාරයට අයත් භූමි ප්‍රදේශයක තියෙන පහංගලට යන පාර. තියෙනව නේද? මේක සුදු ඇල්ල වුණා නම් මට ඇත්තට මතක් වුණේ කුඩුම්බිගල. පුදුම නිස්කලංක බවක් සහ සුන්දරත්වයක්. තියෙනව නේද කට්ටිය? මම මේ කන්ද නගින ගමන් කියන්නම් විස්තරයක්. අපිට මේ අනුරයියව පළවෙනි පාරට හම්බෙන්නේ යසස්සයි අනුරයියවයි බම්බරගල පතනේ ගිහිල්ලා පල්ලෙහාට එනකොට සෙතුම්ලා අපි ජීප් එකේ පල්ලෙහාට එනකොට මේගොල්ලෝ යනවා බම්බරගල පතන පැත්තට. ඒ මුල් හමුවේම දෙවෙනි හමුවේම අපිට හම්බ වෙනවා පාද යාත්‍රාවේදී. ඉතින් එහෙම හමු වෙලා අන්තිමේදී ආරාධනාවක් ලැබෙනවා එන්න රිදීගම රිදී විහාර පැත්තට. මේ ආපු ගමන තමයි ඇත්තටම අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ දෙන්නට. ඒ තරම් සුන්දරත්වයක් මම මේ තරම් සුන්දරත්වයක් දැකලා නැහැ පන්සලක. තව ඒ වගේම තියෙනවා පිළිවෙල. අපි ඒ ගැන පැහැදිලි කරන්න ඕගොල්ලෝ දන්නවා අපි ලේසියකට එහෙම තැනකට එන්නේ නැහැ සුවිශේෂීත්වයක් නැත්තම්. මේ ගැන පැහැදිලි කරන්න කෙවෙන් අපි කඳු මුදුන්ට ලං වෙනවා. යමු හිමීට ඉස්සරහට. ඒක හරි සොඳුරු අත්දැකීමක්. මම මාව පෙන්නන්නේ මම ඉදිරිය පෙන්නන්නම් වෙන්න. අපි කිට්ටු වෙනවා පහංගලට. මධ්‍යම කඳුකරේ එක් බෑවුමක පිහිටලා තියෙන අවශේෂ කන්දක කෙළවරක තමයි අපි ඉන්නේ. දෙයනේ මෙතන ලස්සන. පේනවාද? මට පන්සලේ ඉඳලා මෙතනට එන්න ගියේ බොහොම සුළු වෙලාවක්. විස්තර ටිකක් තියෙනවා කියන්න. ඉතින් ඔයගොල්ලන්ටත් එන්න පුළුවන් මේ රිදී විහාරයට ඇවිල්ලා රිදී විහාරේ නවාතැන් අරගෙන දවස් 2-3ක් ඇවිදලා බලන්න තැන් තියෙනවා. මුලින් අපි මේ පහංගල කොනට ගිහිල්ලා බලමු පහංගලට පේන තැන් ටික. අපිට පුළුවන් වෙයි අනුරයි ගැන විස්තර අහන්න. මේ බලන්න. මෙතන හරියට බලන්න අර ගල් තුඩ මතකෙට එන්න ඕන හරිනම් පෙන්නනකොට නකලසලක් තියෙන ඔය වගේම තැනක්. පේනවද වටපිටාව? අපේ කට්ටියක් එනවා උඩට. ඉතින් අපි බලමු කැරකිලා රවුමක් මේ සුන්දර පහංගල මුදුන වටේ. මීදුම් චුට්ටක් අඩු වෙලා ඉඳලා. කුරුල්ලන්ට තෝතැන්නක් වගේ මේ වනාන්තරේ. ඒත් එක්කම අපිට යන්න පුළුවන් අර ගල් තුඩට. එතනට ගිහිල්ලා කියන්නම් මේ අවට පේන කඳු පන්තිය විස්තරේ. මට එකක් නම් නිසකවම කියන්න පුළුවන් අන්න තියෙනවා බතලගොඩ වැව. අපි යමු අන්න අර දිහාවට. ලොකු වීරස් මුලින්ම යනවා. පේනවා නේද පුදුම සුන්දරත්වයක්. කුරුණෑගල අවට
මේ තරම් මනස්කාන්ත තැනක් තියෙයි කියලා හිතන්නවත් බෑ. මේ පන්සලේ කොනක කඳුරාගෙන ඉන්න කැමති අයට ඉන්නවනම් කිසිම තහනමක් නෑ. ඇවිල්ලා බලලා ඉඳලා යන්න. අපි යමු අතට. මේ බලන්න ගල් කාණුවක් වගේ තියෙනවා. අර මම පෙන්නුව view point එක තියෙන්නේ. ඒ ගල වෙන් වෙලා තියෙන්නේ. එතනින් ඒ ගලට යනවා යන්න ඕනේ. මෙන්න මේ ගහ ළඟින් මාරු වෙලා. කාරියට කපොල්ලක් වගේ. පේනවා නේද? ඉතින් ආවුතින් පරිස්සමෙන් යන්න මතක තියාගන්න. අන්න පේනවා අපි ඈතින් දැක්ක view point එක. ඉතින් ටිකක් පේනවා ඇති මගේ වේගය වැඩි වෙනවා. එහෙම තැනක් දැක්කා. අනේ දෙයියනේ ලස්සන. අර අපි කලින් හිටපු කඳුත් උඩ මේ ඉන්නේ. ඊට මෙහා පැත්තෙන් තියෙන ගාඩි 6ක් විතර උසයිනේ දෙයියනේ. පුදුමාකාර ලස්සනක් ඇත්තටම කියනවා නම් මම හිතුවේ නෑ රිදී විහාරයට මේ තරම් සුන්දර තැන් ටිකක් අයිති වෙලා ඇති කියලා. අර බලන්න. තව view point එකක් තියෙනවා. එතන එකයි මෙතන එකයි. එතකොට අතන උඩින් එකයි. හරියට මේක මේ බල කොටුවක මුර කුටු ටිකක් වගේ. අපි යන් ලොකු පිරිස් කතා කරනවා. ආයෙත් මේ ටික නැගගෙන එතනට ගිහිල්ලා ඒක බලලා ආයෙමු. කඳු ටිකක් වෙන්නන්න තියෙනවා ඔයගොල්ලන්ට. හරි. මම මේ කඳු වැටි ගැන කියනවට වැඩිය හොඳයි අපි මේ ගමේ පුංචි කාලේ ඉඳලා ඉපදිලා හැදුණු වැඩුණු ගමේම අනුරයියට මේ විස්තරය කියන්න කියන එක. මොකද ඒක යාගේ අභිමානය. අනුරයි එන්න ඔය පැත්තට තරහ නැතුව. කඳු ටික කියන්න ඕනේ. ඉතින් ඔව් දෙවෙනි වතාවටත් good morning. good morning. අපි අර පැත්තෙන් පටන් ගමු වම්මන්තේ. මේක 260කට වැඩි view එකක් තියෙනවා. 360ක් ගන්න පුළුවන් පොඩ්ඩක් රවුමක් කරගුණා. ඉතින් අනේ අපි අර පැත්තෙම පටන් ගමුකෝ. මම අර කන්ද නම් දන්නවා. ඕක අපි නගින්න තමයි ඉන්නේ. ඒ කන්දෙම පටන් ගමු. දිනේෂ් අපි දැන් මේ පැත්තේ මේ පේන්නේ නැගෙනහිර පැත්ත. නැගෙනහිර පැත්තේ අපිට මේ අර කන්දේ අර පොඩි කන්දු මුදුන් දෙකක් පේනවනේ. ඔව්. ওই කඳු මුදු දෙක කියන්නේ මේ ආම්බොක්ක කඳු මුදුන. ඊට පස්සේ ඒක ආම්බොක්ක කඳු මුදුන ඔහම ඇවිල්ලා පොඩි අපිට මේ පැත්තෙන් බැන්ඩිගල පැත්තට යන්නත් පුළුවන්. ෆ්ලැට් එකක් වගේ පේන්නේ. අන්න එතන තමයි කියන්නේ හුලංගල කියලා. අපි දිනේෂ් ඔතෙන්ද යමු. අපි යනවා දවස් වෙලා. ඔව්. එතකොට අපි ඔහම ආපුවාම මේ මෙන්න මේ පොඩි කර්ව් එකක් වගේ තියෙන දේ ඈතින් පේනවා අපිට මේ කරගහ තැන්නේ ටවර් ටික. ඒ කියන්නේ නකල්ස් වල දුම්බර වනාන්තරේ. වැඩි හින්දා පේන්නේ නැහැ. නැත්තම් ටවර්ස් ටික පේනවා. ඊට පස්සේ අපි ඔහම ආපුවාම අර ඈතින්ම පේනවා මකුලුස්ස කියලා කන්දක්. ඒ කියන්නේ මේ උස් මුදුනට එහායින්. මේ පැත්ත ඒ කියන්නේ කන්ද කියන්නේ මකුලුස්ස කියලා මාතලේ දිස්ත්‍රික්කේ තියෙන කන්ද. ඊට පස්සේ මෙන්න මෙතනින් උස කඳු මුදුනක් පේනවා. ඔව්. ඕකට කියන්නේ මේ ඇටි පොළ කන්ද කියලා. අපි නගින්න ඉන්නේ ඕකට. ඕක මීටර් 1100ක් විතර උසයි මුහුදු මට්ටමේ ඉඳලා. මේ ඔතන විශේෂම දේ තමයි මේ කුරුණෑගලයි මාතලෙයි මහනුවරයි දිස්ත්‍රික්කේ වෙන් වෙන්න ඔය කන්දේ උද මුදුනේ. ඒ කියන්නේ අපි යන්න ඕන තැන. ඔව්. අනිත් එක ඔය දැදුරු ඔය මේ ඔයේ ජල පෝෂක ප්‍රදේශයක්. අනේ දෙයියනේ. ජලයේ සපේන. ඊට පස්සේ ඔහම ආපුවාම මේ පේන ඈත කඳු ටික ඔක්කොම ඔය මහනුවර දිස්ත්‍රික්කේ කුරුණෑගලයි බෝඩරේ. අතරමැද තියෙන කඳු ටික. බෝඩර්. ඊට පස්සේ අපි මෙහෙම ආපුවා අතන පොඩි උස කන්දක් පේනවනේ. ඔව්. තනියම ඉන්න එක්කන මෙන්න මෙයා. ලිහිණියාගල කන්ද. ඊට පස්සේ අපි ඔහම මෙහෙම ආපුවාම මෙතන මේක තමයි මේ මොරතිහ කන්ද. මේ කන්දේ මේ අර උඩ මුදුන කියන්නේ බිසෝගල කන්ද. ඕක කුරුණෑගල දිස්ත්‍රික්කයේ උසම කන්ද විදියට තමයි අඟලි සිටියේමේ තියෙන්නේ. ඔන්න වෙන්න දෙනවා එන්නේ යා. යතනත් නිකන් අර හෝටන් තැන්නේ මීවන සාකහිට දකින්න පුළුවන් ගියාම. හරියට අපි රිටිගල මුදුනේ වගේ. අන්න ඒ වගේ. ඉතින් ඔහම ආපුවාම මෙතන තියෙනවා මේ හදුරුක් කන්ද. හදුරුක් කන්දත්. එතකොට මේ කඳු වැටේට එහා පැත්තෙන්ද නැත්නම් මේ පේන පැත්තේ? එහා පැත්තේ උඩ මුදුන වගේ පේන කන්ද. ඒවම ආපුවාම අපිට මෙතනින් අන්න ඇතාගල. මෙන්න මෙතනින් ඕගොල්ලන්ට පේනේ ඇතාගල. මම zoom කරලා පෙන්නන්නම්. ඒ විතරක් නෙවෙයි අපි අතන කන්දට ගිහිල්ලා, ඒ කියන්නේ අනිත් උඩට ගිහිල්ලා ඉතුරු කඳු ටික කියන්න. ඒ විතරක් නෙවෙයි.
මට කියන්න බැයිද ඔබතුමාගේ ගම්මාන ගැන? ඒ විස්තරෙත් කියව. මොකද ඒක අමතක වුණා. දිනේෂ් අපි ඇත්තට මේ අර මෙන්න මේ ප්‍රදේශය වටවිච්ච ඔව් මේ මැද තමා මොරතිහ කියන ගම තියෙන්නේ. ඉතින් අපි පොඩි කාලේ ඒ කියන්නේ අපි ගොඩක්ම ලොකු වෙනකොට අවුරුදු 25 30ක් වෙනකන් හිටියේ මේ කඳු වලල්ල මැද තියෙන ගම්මාන. සුන්දර ගමක්. ඉතින් වැවක් තියෙනවා, කුඹුරු ටික තියෙනවා, ඇල දොල තියෙනවා. බොහොම ලස්සන ගමක්. අපි දවසක් ඔය ගම දිගේ යන් විසෝගල කන්දට. අනිවාර්යයෙන්ම අපි අතන තුඩට ගිහිල්ලා කතා කරමු ඉතුරු කඳු වැටි ගාව. ඉතින් හිතලා බලන්න අත්දැකීම කොහොමද මේ කඳු යායකට වට වෙච්ච මොරතිය ගම්මානේ ජීවිතය. ඉතින් අනුරායා කියපු නැති කතාවකුත් තියෙනවා. මොරතිය කියන ගමට නම වැටලා තියෙන්නේ මට මේ අනුරායම තමයි කිව්වේ. මුර කපලු 30ක් තිබුණා නේද? ඒක තිබ්බ දිනේෂ් මේ ඔය බිසෝගලේ රජ මාලිගය. අපි කියන්නේ ප්‍රාදේශීය රජ කෙනෙක් ඉඳලා තියෙනවා. එතකොට එයාගේ ආරක්ෂාවට මේ ගම වටේ තිබිලා තියෙනවා මේ මුරකාවල් 30ක්. ඔව්. ඉතින් ඒක පස්සේ ඔය මුරතිහ කියන එක මොරතිහ බවට පත් වෙලා තියෙනවා. ඉතින් අර ජනවහරත් එක්ක කාලයක් යනකොට අන්න ඒකයි කතාව. ඉතින් මෙතනට ආවොතින් ওই ටික මතක තියාගන්න. පොඩි දරුවෙක් එක්කගෙන ආවොතින් පෙන්වන්න. කැමති වෙයි මේ කඳු ඔක්කොගේම නම් ටික දැනගන්න. මෙතුමාට පින් සිද්ධ වෙන්න මටත් හැකි වුණා මෙතනට එන්න. ඉතින් තව චූටි දෙයක් අපි පෙන්නනවා. මෙන්න මේ පහලින් පේනවනේ ලොකු කැලයක්. ඔව්. ඕකට තමයි කැලේ පන්සල කියන්නේ. අපි බලමු මෙතෙන්ට යන්න පුළුවන් වේද කියලා. මේ අපේ රිදී විහාරෙම තියෙන දැන වනාන්තරයේ මැද තියෙන කැලේ පන්සල. ඕක හරියට පොඩි සිංහ රාජයක් වගේ. අනේ දෙවියෝ. ඉතින් ඔන්න එනගේ අවස්ථාවත් අපිට ලැබෙනවා. අපි යමු එතනත් බලාගන්න. මේ කුරුල්ලන්ගෙන් පිරිච්ච මහ වනාන්තරයේ මැද පොඩි වෙලාවක් මෙතන ඉඳලා ඕගොල්ලෝ ගිහිල්ලා එන්න කුරුල්ලෙක් වගේ පියඹලාවට සුන්දරත්වය බලලා අපි යමු අනිත් උඩටත් ගිහිල්ලා ඒ පැත්තට පේන කඳු වැටි ටිකත් පැව් ටිකත් බලලා අපි යමු අනුරායා කියන දිහාවකට ඊළඟට. ඉතින් ගිහිල්ලා ඉගිරිලා එන්න බලලා මේ සුන්දරත්වය පහංගල කඳුම් මුදුනේ. අපි අර ගල් කපළු දෙක අතර තියෙනවා බහින්ද පුංචි ප්‍රපාතයක් මෙන්න මේ වගේ. මේක බැස්සම බැහැලම පෙන්නන්න. ඉතින් මේක බැහැ ගන්න එපා. සාමාන්‍ය දුර්ගයක් තමයි පහට බහින්න තියෙන්නේ. මේකේ තියෙනවා මේ බලන්න වාලිඹේදී අපිට හම්බුනේ. ඔයගොල්ලෝ වාලිඹේ නුවරගල වීඩියෝ ටික බැලුවා නම් පේනවද? මේ තියෙන්නේ අලුත් කටාරම් නේ. ඒ කියන්නේ මම හිතන විදිහට කියන්නේ ගොඩාක් පැරණි කටාරමක් නේ තියෙන්නේ. පේනවද? අඩියක විතර කොටසක්. මෙතනින් මේම ඇතුළට කටාරමක් කියන්නේ උඩ ගල දිගේ එන වතුර පහළට එන්න නැති වෙන්න කපන කැපුමක් නේ. මේ බණ්ඩ අඩියකට වැඩිය ගල කපලා එතනින් පහළ ටික රැහැලා තියෙන්නේ. එහෙම රැහැලා නිර්මාණය කරගන්නේ මෙන්න මේ වගේ සුන්දර ගල් ගෙයක්. ඉතින් භාවනා යෝගී හාමුදුරුවරුන්ට සහ එතනින් එහාට ගියාම ආදිවාසී ජනයාට නිවහනක් වෙච්ච විශාල ගල් ගෙයක් තමයි මේ තියෙන්නේ. අනේ දෙයියනේ මෙතන තියෙන සුන්දරත්වය සහ නිස්කලංකකම. හැන්දෑවකට ඇවිල්ලා මේ වගේ තැනක ඉඳලා කාලය ගත කරලා යන්න තියෙනවා නම් ඒක හරි වටිනවා. ඒ වගේම මේ බලන්න මෙතන ඉඳලා ඉස්සරහා බැලුවම ඇත්තටම
මනස සංසිඳවනවා. පේනවා නේද? එයාගේම අතන ගල් ගයක්. මේක ගල් ගෙවල් සංකීර්ණයක්. ඉතින් මේ ගැන තව දුරටත් විස්තර පැහැදිලි කරගන්න හම්බෙයි. අපි පහළට ගියාම අපිට මේ තොරතුරු දන්න මහත්තුරුන් දෙතුන් දෙනෙක්ගේ. ඉතින් බාණ්ඩුක මේ තමයි ලංකාවේ හෙළ ඉතිහාසය සහ යාළගේ විශ්ම ජනක වැඩ අඩියක් විතර ගලක් කපලා රහිනවා කියන්නේ. ඒක වෙනමම වැඩක්. ඉතින් ඇඟ හිරිවැටෙනවා. සීතල වෙලා යනවා මේ දේවල් දකිද්දි. මේ දේවල් ගැන කියද්දි. අපි යමු ගල උඩට. මෙතන ටික වෙලාවක් ඉඳලා. ඉඳගෙන ඉන්න මේ සුන්දරත්වය මෙතනට පේන. අපි අර පැත්තේ ගල්ගේ ඉඳලා ආවා මදක් මෙහෙට. මෙන්න තියෙනවා මේ මම අර කිව්වේ කටාරමක් කියන්නේ ගල දිගේ වතුර ඇවිල්ලා එතනින් ඇතුළට වතුර යන්නේ නැති වෙන්නේ කියලා මේ වැස්ස හින්දා මේ පේනවා නේද? එතනේ ගල් කැපුමින් පහළට වතුර වැටෙනවා මේ පේනවා. ඉතින් මේ බලන්න මේ ගල්ගේ නුවරගල අපි දැක්ක ගල්ගේටත් වැඩිය විශාලයි. ඒ වගේම බණ්ඩාර ආදිවාසියෙක් ගලක් මුදුනට නැගගෙන ආපු ගමන. ඒ වගේම මේ මෙන්න කෙනලා එන්න. එන්න අපි මේ ගහෙන් බඩ ගාලා ගල් ගාගෙන විස්තර ටික කියමු. දෙයනේ මේ ගල උඩ තමයි අපි කලින් හිටියේ. මේ බලන්න මේ ගල උඩ තමයි අපි වාඩිලා හිටියේ. පේනවා නේද? අනේ දෙයනේ රජවරුන්ට ආදිවාසීන්ට රහතුන් වහන්සේලාට කොච්චර සෙවණ දෙන්න බැද්ද මේ ගල්ගේ. ඒ විතරක් නෙවෙයි අපේ හිත ඇස් නිවනවා. ඒ තරම් සුන්දරයි. මේක මේ හරිය කටාරම් කපන්න ඕන නෑ. ස්වභාවිකවම මේ ගලේ හැදිලා තියෙනවා. හරියනේ සහන් මල්ලි. ඔයගොල්ලෝ බලන්න සහන් මල්ලිගේ ප්‍රමාණයයි ගල් ගුහාවේ තියෙන ප්‍රමාණයයි. මම දැක්ක විශාලම ගල් ගුහාව. ඉතින් මේ වැඩි දුරක නෙවෙයි. මේ තියෙන්නේ පහංගල රිදිවිහාරයේ කිට්ටුම රිදිවිහාරයේ පන්සලට අයත් භූමිය. ඉතින් ආවොතින් වැඳ පුදා ගන්න දෙන්න කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 8යි. කිලෝමීටර් 8යි නේද අසස් මේට? කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 15යි. 8 දෙකෙන් වැඩි කරන්න. ඉතින් හරි සුන්දරයි. එන්න ඇවිල්ලා වැඳ පුදා ගන්න. අපි පහංගල කඳු වැටිය මුදුනේත් සැරිසරුවා. ගල් ගෙවල් ටිකටත් ආවා. අපි දැන් යන්න ඕනේ පන්සල පැත්තට. ඊට පස්සේ අපි යනවා අපේ අනුරයගේ ජීප් එකෙන් මේ කුරුණෑගලවට තියෙන සුන්දර තැන් ටිකට. ඒ ටිකට යන්න කලින් යන්න තියෙනවා පන්සලට. අපිම මෙන්න මේ දිහාෙන් පන්සලට මේ ගල් ගුහාවට සමගිලා. හරි. අපි අර ගල් ගෙවල් ටිකට ගිහිල්ලා මෙතනින් ආවා. නැවතත් මෙතනට මේ කඳු ටික කියන්නේ. අර තියෙන වතුර ගිහිල්ලා නෙල්ලිගල. අපිට සමහර විට හැකියාව ලැබෙයි නෙල්ලිගලටත් යන්න අනුරයි එක්ක. ඒ විතරක් නෙවෙයි. අනේ අනුරයි අපි ඉතුරු කඳු ටිකත් කියමු. නැත්තම් මට කට්ටියකින් බැනුම් අහන්න වෙනවා. අපි මෙන්න මෙයාගෙන් ඉවර කරේ. ඔබතුමා මට ඉතුරු කඳු ටිකත් කියන්න කොහොමද? දිනේෂ් අපි හදුරුක් කන්ද ගැන කිව්වනේ. ඔව් අතනින් ඊට පස්සේ මේ පැත්තෙන් ආපුවාම ඔය අර ඇතාගල තමයි පේන්නේ. ඔව් කුරුණෑගල. ඇතාගල මේ පිළිමේ අපිට පුළුවන් මෙතන ඉඳලා බලන්න. ඔව්. ඊට පස්සේ ඔහම ආපුවාම මේ ආන්දගල, ඉබ්බාගල ඒ ටික පේනවා. ඊට පස්සේ මෙතනින් මේ ඉස්සරහින්ම පේන්නේ මේ යක්දෙස්සාගල කන්ද. ඔය ගොඩක් කට්ටිය හයික් කරනවා. හයිකින් කරනවා යක්දෙස්සාගල. බොහොම ලස්සනද නේද? ඉතින් අපි කුරුණෑගලට ආපු එකේ අපිත් ওই ටිකට යමු. ඊට පස්සේ අපිට මේ පැත්තෙන් ඔය ආපුවම මේ පැත්තේ කිරිබමුණේ කන්ද. කිරිබමුණේ කන්දට පිටිපස්සෙන් පේනවා අර මේ දොළු කන්ද. දොළු කන්ද මේ කොටුව වගේ තියෙන්නේ දොළු කන්ද. ඔව්. ඉතින් ඔය කඳු ටික අපිට බලන්න පුළුවන්. ඉතින් මේ බටහිර බෑවුම මේ තියෙන්නේ මේ පහංගලේ මේ පේන්නේ බතලේගොඩ වැව දිනේස්. හරි. ගොඩාක් ස්තුතියි. ඔයාලට මේ කියපු කඳු වැටි ඔක්කොන්ටම
යන්න පුළුවන් රිදි විහාරේ ඒ නවාතැන් පොලේ නතර වෙලා. නතර වෙන විදිහ අර ඉස්සෙල්ලා වගේ කියන්න. ඉතින් ඒ වගේම අනුරාධපුර නැවැත්තුවේ අපේ මේ තරුණ බෞද්ධ සංගමයේ සභාපතිතුමා නැවැත්තුවේ මේ බතලේගොඩ වැවෙන්. බතලේගොඩ වැව ගැන තියෙන හරි සුවිශේෂී කතාවක්. ඒ කතාවට මූලික වෙච්ච කඳු මුදුනේ තමයි මම මේ ඉන්නේ. අපි ඉන්නේ පහංගල. මේ පහංගල පත්තු කරාලු පහනක් යෝදෙක් ඇවිල්ලා. එක රාත්‍රියක. ඉතින් මේ පහන පත්තු කරලා ඒ පහනේ එළියෙන් මේ වැව එක රැයක් එළි වෙද්දි කරා කියලා තමයි ජනප්‍රවාදයේ තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි මේ වැවට මෙහා තිබිලා තියෙනවා ඒ කාලේ ආදි කාලේ පාරක්. ගැමි පාරක් කියලා අපි හිතමුකෝ. ඉතින් ඒ පාරේ ඇවිල්ලා තියෙනවා ගැල් පිරිසක්. දුටුගැමුණු රජතුමාට රුවන්වැලි මහා සෑය ඉදිකරන්න වස්තුව සහ අවශ්‍ය ඇති ධන නිදාන ටික හොයාගෙන. ඉතින් ඒ යනකොට මේ හරියේදී හරක් දෙන්නෙක් නැති වෙලා තියෙනවා ඒ ගැලේ ආපු. ඉතින් ඒ හරක් දෙන්න හොයාගෙන ඇවිල්ලා තියෙනවා මේ වනාන්තරයට. ඉතින් මේ වනාන්තරේ මේ අනුරය කියපු කතාවක් මම කියන වගේ කිව්වට මේක තමයි ජනප්‍රවාදය. ඉතින් එහෙම මේ වනාන්තරයට ඇවිල්ලා කුසගින්නක් ඇවිල්ලා යනකොට හම්බෙලා තියෙන වරක ගහක්. ඒ වරක ගහේ වරක කඩාගෙන කාලා තියෙනවා. ඒ කන ගමන් හිතලා තියෙනවා ඉතින් බෞද්ධයෝනේ. මේකෙන් කොටසක් අපිට කාට හරි පිළිගන්නන්න දානයක් විදිහට දෙන්න තිබුණා නම් හොඳයි කියලා. ඉතින් ඒත් එක්කම වැඩම කරලා තිනවා රහතුන් වහන්සේ නමක්. උන්වහන්සේට වැඩම මේ දාන පිළිගන්නලා තියෙනවා. ඉතින් එතනින් එහාට ඒ ගල් පිරිස ගිහිල්ලා තියෙනවා දාන පිළිගන්නලා උන්වහන්සේගෙන් අහලා තියෙනවා හම්දුරෝනේ අපි කොහොමද පාර හොයාගෙන මෙතනින් එහාට යන්නේ කියලා. එතකොට පාරක් මවලා දීලා තියෙනවා යන්න. ඉතින් මේ පාරේ කතාවයි එතනින් එහාට වෙච්ච සිදුවීම් ටිකයි මම කියන්නම්. අර වරක ගහට මූලික වෙච්ච සහ ඒ ගහ වෙනුවෙන් හදලා තියෙනවා. ඒ කියන්නේ වරක කාපු තැන හදලා තියෙනවා විහාරයක් වරක විහාරය කියලා. ඉතින් අපි මේ කඳු මුදුනට සමුදීලා යමු වරක විහාරයේ දිහාවට. අපි මේ කණ්ඩායමත් එක්ක බලාගෙන ඉන්න මේක හරි ලස්සන කතාවක කොටස් පේලියක්. යමු අපි කඳු වැටියට සමුදීලා පහළට. අපි යමු නේද අනුරයි? පහංගල මුදුනේ ඉඳන් පහළට එද්දි මේ වැල මතක තියාගත්තොත් ඔයාලට පුළුවන් තැන් දෙකකට යන්න එතනින් දකුණු පැත්තට. උඩ ඉඳලා આવතින් දකුණු පැත්තට, පහළ ඉඳලා આવතින් වම් පැත්තට. මේ මාර්ගේ යනවා පුංචි අඩිපාරක් වගේ තියෙන්නේ. මේ පැත්තෙන් යන්නම් මොකද මට අතුවල පැටලෙන්නේ නැතුව යන්න පුළුවන්. මේ මාර්ගේ යනවා කොහෙටද යන්නේ කියලා ගිහිල්ලා බලමු. එන්න. ලොකු ආනතයක් තමයි ඉහළට යන්න තියෙන්නේ. පේනව නේද? මුළු පොළොවම ශාක පත්‍ර වලින් වැහිලා. ඒත් එක්කම දෙයනේ මේ සුන්දරත්වය. මේ අනුරය යන්නේ තවත් ගල් ලෙනක් දිහාවට. ඒ ගල් ලෙනේ තියෙන සුවිශේෂීත්වයක්. මම ඒක ඔයගොල්ලන්ට කියන්නම් එතනටම ගිහිල්ලා. යමු මෙන්න මේ දිහාවෙන්. අපි අර වැලගාවෙන් පැනලා ආවේ මේ දිහාවට. මේ බලන්න අර වගේම ගල් ගුහාවක්. ඒ වගේම මේ බලන්න මේ මෙතන තියෙන වතුර වල පිරිසිදුකම. පේනවනේ අර ගල ඇතුලෙන් එන උල්පත්. ඇවිල්ලා මේ පිරිසිදු වතුර වලක්. මෙතනින් පුළුවන් මේ ගල් ගුහාවේ ඉන්න කෙනෙක්ට ජල පහසුව සපයා ගන්න. මේ බලන්න නුවරගල ගුහාවට හා සමාන විශාලත්වයකින් තියෙනවා. මේ කලින් ඉදි කරලා තිබ්බ මොනවා හරි වෙන්න ඇති. ඒවා වේයෝ ටික අරගෙන ඇවිල්ලා ඒගොල්ලොන්ගේ ගයක් හදාගෙන. පේනව නේද? මේකෙත් තියෙනවා කටාරමක් කොටලා. මේ ගල්ගේ ගැන විස්තර කියනවා වගේම මේ සුන්දරත්වයේ ඉඳිනවා වගේම ඔයගොල්ලන්ට තියෙන අසුබ ආරංචියක් කියන්න. කෙනෙක්ට ආශාවක් තියනවා නම් තමන්ගේ පොත් ටිකත් අරගෙන තමන්ගේ මනස පොඩ්ඩක් නිදහස් කරගන්න අවශ්‍ය නම් කුරුණෑගල අවට රිදීගම විහාරයට ඇවිල්ලා අවසරයක් අරගෙන මේ ගල් ගුහාවේ රැයක් පහන් කරන්න දවසක් හෝ දෙකක් ඉඳලා යන්න. ඒක මනසට පේනවනේ නිස්කලංකකම. මනසට ලොකු බෙහෙතක් වෙයි. ඉතින් ඒ අවස්ථාව ළඟදීම උදා කරලා දෙනවයි කියලා
මේ අපේ තරුණ බෞද්ධ සංගමේ සභාපතිතුමත් ඒ කාර්ය මණ්ඩලයත් මම හිතන්නේ ස්වාමීන් වහන්සේත් මේ වෙද්දි කතිකා කරගෙන යනවා. ඔයාලට පුළුවන් වෙයි නොබෝ දිනකින් ඇවිල්ලා මේ රිදී විහාරේ ආසන්නයේ තියෙන මේ ගල් ලෙනක එක රැයක් ගත කරලා යන්න. අර වගේ ස්වභාවික පැන් තියෙන පොකුණකින් වතුර ටිකක් බීලා. ඉතින් ඔන්න ඒ පණිවිඩෙත් කිව්වා අපි දැන් මේ ගල් ගුහා 3-4කටම ගියා. මේකත් මේ බලන්න විශාල කටාරමක් අතන ඉඳලාම මෙහෙට එනකම්ම තියෙනවා. ඉතින් වචන නෑ කියන්න ඒ තරම් සුන්දරයි. අපි මෙතන මදේලා ගත කරලා යමු වරක විහාරේ පැත්තට. අපි වරක විහාරයට යන්න තමයි ආවේ. ඒ අතරමඟ මෙතනට ගොඩ වැදුණු මෙතන සුන්දරත්වය බලන්න. මේ අර පොකුණට කියන්නේ පිරිප්පැම් පොකුණ කියලා. හරිද? මේ පොකුණ ගායෙන් තවත් ඉදිරියට මෙන්න තවත් ගල් වෙනක්. බලාන සංචාරයේදී අපි දැක්ක ගල් වෙන 22ක් මට මතක විදියට අපි මේ සංචාරයේත් මේ කුරුණෑගල අවට රිදී විහාරේ විහාර සංකීර්ණයට එහයින් දැක්ක ගල් ගෙවල් 5කට 6කට වැඩි. මේ බලන්න මේ ඔක්කොම කටාරම් කොටපු කලකට ඉහත බොහෝ දෙනාට වහලක් සරණක් පිහිටක් වෙච්ච ගල්ලෙන්. ඉතින් මමත් හරි වාසනාවන්තයි මෙතනට පාතියන්න ලැබීම ගැන. ඕගොල්ලොත් වාසනාවන්තයි මේ දර්ශන බලන්න ලැබීම ගැන. ඉතින් මම ආරාධනා කරන ඕගොල්ලන්ට දවසක එන්න කියලා. මේ පේනවාද මම ඔයාලව අරන් ආවේ පරණ මැට්ටෙන් හදපු ගල් තියලා හදපු වරිච්ච බිත්තියකට සමාන බිත්තියක්. මේක දැන් නම් වේයන්ගේ ගයක් බවට පත් වෙලා තියෙන්නේ. පේනව නේද? ඉතින් ඒ තමයි පිරිත් පැන් පොකුණට මෙහායින් තියෙන අනිත් ගල්ගේ. අපි යමු දැන් වරක විහාරේ පැත්තට. ඉතින් කියන්න වචන නැහැ. හරි සතුටුයි. ඒ වගේම හිතට හරි දැනෙනවා අමුතු නිදහසක් සහනයක් මේ පරිසරයට ආවම. එන්න ඕගොල්ලොත් මේක විඳලා යන්න. මම ආරාධනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම රිදී විහාරේ වෙන්න. අපි යමු වරක විහාරේට. අර මං ඉස්සෙල්ලා කියපු කතාවට පාදක වෙච්ච වරක විහාරේ දිහාට. ඔබේස් බඩගිනිනේ. ඔබේස් දෙර කාලේ බඩගිනිනේ. එහෙම තමයි. වනාන්තරයට ආවම බඩගිනි දැනෙන්නේ නැහැ මේ සුන්දරත්වයට. ඇත්තම කියලා. අපි යමු. අපි අර පොකුණයි ගල්ගා ගාවෙනුයි පහළට යන ගම. ඒ අතරාරේ මෙයා ඈත ඉඳලා කෑ ගහනවා. මම හොය ඇයි කියලා. මොකද ප්‍රශ්නේ? උත්තරේ විදියට හම්බුණා. මේ පන්සලේ හැමෝටම පින් කියලා. බලන් දැස් දෙකේ තියෙන ඒ පණිවිඩේ. මේ මරන්න ගෙනිච්ච ගවෙක්. ඉතින් නිදාස් කරලා පන්සලේ නිදාසේ තම පුදිමින් ඉන්නවා. සතුටින් ඉඳපන්. මේ මිනිස්සෙක්ට දෙන්න පුළුවන් උපරිම දානය කියනවා ජීවිත දානය. ඉතින් මං ඇත්තටම මේ කෘතඥ වෙනවා මේ දේ කරන්න එකතුණු හැමෝටම. පියම් පහලට වරක විහාරේ දිහාවට. හරි. අපි උදේ ඉඳලා අර පහංගලට ගිහිල්ලා පහංගලදී මං කිව්වා කතාවක්. වරක කෑවා කියලා. ඒ වරක කාපු තැන, ඒ වරක ගහ තිබුණු තැන තමයි මේ සුන්දර වරක විහාරෙදි කරලා තියෙන්නේ. ඉතින් අපි යමු විහාරයේ දිහාවට. මේ දෙන්නේ පෞරාණික වරක විහාරය. මේ චිත්‍රවල පාට බලන්න. පදවර්ණ නෙවෙයි දෙන්නේ. හරි සුන්දර ලස්සන චිත්‍ර. ඉතින් ආවුතින් මේ මකර තොරණ සහිත බුද්ධ රූපය මේ වරක විහාරයේ වැඳ පුදා ගන්න අමතක කරන්න එපා. අපි වරක විහාරයේ තව තියෙනවා මිත්‍යා මතයක් වරක විහාරය ඉස්සරහා කරන.
ඕන් මාවති මම පෙන්නන්නම් ඒක. එන්නකෝ. මෙන්න මේකට කියනවා වරක නැට්ට කියලා කට්ටිය මිත්‍යා මතයක්. මේක මෙහෙම ඇල්ලුවම උස්ස යනවා කියලා. ඒක සම්පූර්ණ මිත්‍යා මතයක්. ඉතින් ඔයගොල්ලෝ වැඳ පුදා ගන්නවොත් ඒක මතක තියාගන්න. අපි යමු වරක විහාරයෙන් එහාට කතාව කියන්නේ. මම කතාව කියන්නම් වරක විහාරයෙන් එළියට කියලා. එන්නකෝ. ඉතින් වරක විහාරය වැඳ පුදා ගත්තා. මම පහංගල ඉඳලා වරක විහාරයට එනකන් ඒ ජන කතාව මේ රිදී විහාරයට මූලික වෙච්ච කතාව කිව්වා. වරක විහාරේ රහතුන් වහන්සේට දානේ පිළිගන්නුවට පස්සේ අර ගවයන් හොයාගෙන ආපු ඒ සේනාව ඒ කණ්ඩායම අහනවා රහතුන් වහන්සේගෙන් දානේ පිළිගන්නුවට පස්සේ අපි මේ වනාන්තරේ කොයිබටද යන්නේ කියලා. ඉතින් ඒ පෙන්නපු දිශාව තමයි මේ තියෙන්නේ. මේ දිශාවට තමයි රහතුන් වහන්සේ මඟ පෙන්වන්නේ. ඉතින් ඒ විතරක් නෙවෙයි මේ දිශාවට යනකොට ඒ වරකා දුන්නු පිනේ ඒ ආනිසංසයත් අරගෙන කොහොම හරි හම්බ වෙන අවස්ථාවක් රිදී ගොබයක් දකිනවා ඒ කණ්ඩායම. ඒ රිදී ගොබේ දකින්නේ මේ ගල් කුලට පහලින් මේ ගල් ගුහාව ආසන්නයේ. ඉතින් එතන තමයි අද මේ රිදී විහාරය නිර්මාණය කරලා තියෙන්නේ. රුවන්වැලි මහා සෑය නිර්මාණය කරන්න දුටුගැමුණු රජතුමාට අපහසුව තියෙන වෙලාවක මේ රිදී වලින් තමයි කියනවා රුවන්වැලි මහා සෑය ඉදි කරන්න අවශ්‍ය ධනය සපයා ගත්තේ. ඉතින් ඒ රිදී ගොබේ තිබුණු තැනට දුටුගැමුණු රජතුමා පසු කාලයක පූජා කරන පිළිමයක්. ඒ පිළිමය අදටත් තියෙනවා මේ රිදී විහාරය ඇතුළේ. අපි යමු රිදී විහාරය ඇතුළට ඒ පිළිමය වැඳ පුදා ගන්න. රුවන්වැලි මහා සෑය වෙනුවෙන් කළගුණ දැක්වීමක් සඳහා පූජා කෙරු පිළිම වහන්සේ වැඳ පුදා ගන්න. අපි යමු රිදී විහාරය ඇතුළට. අපි මේ ඇතුල් වෙන්නේ රිදී විහාරේ ඇතුළට. රිදී විහාරේ විහාර මන්දිරේ ඉදිරිපසව තියෙනවා සුන්දර මකර තොරණක්. ශ්‍රී ලංකාවේ මකර තොරණ වලින් සුන්දරතම මකර තොරණ විදියට හැඳින්වෙන්නේ මේ මකර තොරණ. මේ ద్వාරයෙන් ඇතුළට ආවට පස්සේ මේ විහාර මන්දිරේ ඉදිරිපසින්ම තියෙන්නේ දුටුගැමුණු රජතුමා විසින් මේ රටට වැඩැම්මු බුද්ධ ප්‍රතිමා වහන්සේ. මේ බුද්ධ ප්‍රතිමා වහන්සේ වඩම්මනකොට මේ බුද්ධ ප්‍රතිමා වහන්සේ වැඩැම්මු කරත්තය එරෙනවා යම් කිසි ප්‍රදේශයක. ඊට පස්සේ කරපු ප්‍රාර්ථනාවක් අනුව සහ ඒ ප්‍රාර්ථනාවේ ප්‍රතිඵලයක් විදියට මේ බුදු පිළිම වහන්සේ වැඩම කරනවා රිදී විහාරයට. අහසින් වැඩම කරායයි පුරාවෘත්තයේ සඳහන් වෙන්නේ. මේ දකුණු පසෙන් තියෙන හිඳි පිළිමේ රණින් නාලේප කොට තිබුණා කියලා දැනටත් සාක්ෂි තියෙනවා. ජාතක කතා වලින් තොර වුණු චිත්‍ර වලින් අලංකරණය වෙච්ච මේ විහාර මන්දිරයේ වම්පස තියෙන සතපෙන පිළිමය ආගමික සහයෝගීතාවයට ආගමික සහජීවනයට සාක්ෂි දරනවා. ඒ මල්ලාසනය. ඉතින් අපි යමු මේ මල්ලාසනයේ ඇති වැදගත්කම හොයාගෙන ඒ දිහාට. මේ මල්ලාසනයේ
කොටස් පිඟන්ගඩොලින් හදලා තියෙන කොටස් වැඩි හරියක් තියෙන්නේ ක්‍රිස්තු චරිතය දැක්වෙන චිත්‍ර වලින් හැඩගැන්වුණු පිඟන්ගඩොල්. මේකෙන් එකල තිබුණු අපේ ආගමික නායකයින් සහ කතෝලික විදේශිකයන් අතර තිබුණු ආගමික සහජීවනය විදහා දක්වන්න පුළුවන්. ඉතින් අපි යමු මේ විහාර මන්දිරයෙන් එළියට එළියේ තියෙන සුන්දරත්වය බලන්න. ඉතින් මේ පිළිම වහන්සේ තැන්පත් කරලා තියෙන්නේ ඒ දුටුගැමුණු රජතුමාන්ට හම්බුණු ඒ රිදී ගොබේ කාවේ වෙලෙන්දුන්ට හම්බුණු රිදී ගොබේ තිබුණු තැන. ඒ විතරක් නෙවෙයි එතනින් එළියට ආවට පස්සේ විහාරයේ වම්පසින් එළියට ආවට පස්සේ මෙන්න මේ හම්බෙන දොරටුව මේ තමයි දකුණු ආසියාවේ තියෙන ලස්සනම කැටේම තියෙන ඇද්දල කැටේම තියෙන දොර උළුවස්ස සහ දොර. මේ බලන්න මේ නිර්මාණය හරිම ලස්සනයි. ඒ වගේම මේකේ කියන්න ඕන කාරණාව නම් කාලයක් යෑමෙන් මේකේ මේ තියෙන ඇද්දල කොටස් ගලවගෙන ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ තමයි මේ වීදුරු ආවරණයක් යොදලා මේක සංරක්ෂණය කරලා තියෙන්නේ. ඉතින් මේ දොර අරින්නෙත් අවුරුද්දකට එක වතාවක් විතරයි. ඒත් ඇසළ මංගල්‍ය පෙරහැර සඳහා. ඉතින් අපි ආවා විහාරයේ එළියට. මේක තව තියෙනවා ඉහළ මාලයක්. අපිට යන්න පුළුවන් ඉහළ මාලයටත්. අපි යමු මෙන්න මේ විහාරයේ ඉහළ මාලයට. ඉතින් මේ පිළිම වහන්සේ තැන්පත් කරලා තියෙන්නේ ඒ දුටුගැමුණු රජතුමාන්ට හම්බුණු ඒ රිදී ගොබේ කාවේ වෙලෙන්දුන්ට හම්බුණු රිදී ගොබේ තිබුණු තැන. ඒ විතරක් නෙවෙයි එතනින් එළියට ආවට පස්සේ විහාරයේ වම්පසින් එළියට ආවට පස්සේ මෙන්න මේ හම්බෙන දොරටුව මේ තමයි දකුණු ආසියාවේ තියෙන ලස්සනම කැටේම තියෙන ඇද්දල කැටේම තියෙන දොර උළුවස්ස සහ දොර. මේ බලන්න මේ නිර්මාණය හරිම ලස්සනයි. ඒ වගේම මේකේ කියන්න ඕන කාරණාව නම් කාලයක් යෑමෙන් මේකේ මේ තියෙන ඇද්දල කොටස් ගලවගෙන ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ තමයි මේ වීදුරු ආවරණයක් යොදලා මේක සංරක්ෂණය කරලා තියෙන්නේ. ඉතින් මේ දොර අරින්නෙත් අවුරුද්දකට එක වතාවක් විතරයි. ඒත් ඇසළ මංගල්‍ය පෙරහැර සඳහා. ඉතින් අපි ආවා විහාරයේ එළියට. මේක තව තියෙනවා ඉහළ මාලයක්. අපිට යන්න පුළුවන් ඉහළ මාලයටත්. අපි යමු මෙන්න මේ විහාරයේ ඉහළ මාලයට.
ඉතින් රිදී විහාරය වැඳ පුදා ගත්තා. ඒ අතීත ජන කතාවට මූලික වුණු වරක්ක විහාරය වැඳ පුදා ගත්තා. ඒ වගේම පහන් කන්දට එතකොට එතන ඉඳලා ඒ ගල් ගහ ටිකට අපි ඔක්කොම ටික කරලා ඉවරයි මේ වෙද්දී. ඉතින් අපිට යන්න පුළුවන් දැන් මේ රිදී විහාරයේ ආසන්නයේ තියෙන සංචාරක ස්ථාන ටිකක් බලන්න. ඒ යන්න කලින් අපිට අවස්ථාවක් හම්බුණා මුණ ගැහෙන්න රිදී විහාරේ නායක හාමුදුරුවන්. අපි යමු උන්වහන්සේ බැහැ දකින්න. උන්වහන්සේගෙනුත් අපිට ගන්න පුළුවන් තොරතුරු ටිකක් ජීවිතයට අවශ්‍ය කරුණු කාරණා ටිකක් අරගෙන මේ පන්සලේ ඉදිරි වැඩ කටයුතු ගැනත් අහලා අපි යමු අපේ මේ රිදී විහාරය අවට තියෙන සංචාරක ස්ථාන වලට. මම මේ අවසරය හම්බුනේ මම බැහැ දකින්න ආවේ අපේ පුරාණ රිදී විහාරයේ නායක ස්වාමීන් වහන්සේ. ඉතින් ඇත්තටම මේක මටත් ලොකු වාග්යක් උන්වහන්සේව බැහැ දකින්න ලැබුණ එක. ඉතින් මට ඇත්තටම ස්වාමීන් වහන්සේ එක්ක මම කතා බහ කරා. ඕගොල්ලොන්ටත් මේ කතා බහේ කොටසක් ගේන්න ඕනේ හින්දා තමයි මම මේ වීඩියෝ එක ගත්තේ උන්වහන්සේගේ අවසර ඇතුව. ඉතින් මේ පන්සලට ආපු වෙලේ ඉඳලා අපිට දැක්ක ලොකු වෙනසක්. මට තියෙන්නේ එකම ප්‍රශ්නයයි හාමුදුරුවනේ. වෙන පන්සලක නොදැක්ක වෙනසක් අපි මේ පන්සලේ දැක්කා. කොහොමද මේ වෙනස ඇති කළේ? ඒක තමයි මේ වෙනස ඇතිකරන්න අපි තරුණ බෞද්ධ සංගමයක් ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම බෞද්ධ සංගම් ආදී විවිධ කණ්ඩායම් ඒකරාශී කරගෙන තමයි මේ වෙනස කරන්න අපි සූදානම් කරේ. ඒක නිසා අපිට අවශ්‍ය වෙලා තියෙන්නේ සමස්ත සමාජයටම හොඳ පණිවිඩයක් දෙන්න. අද විහාරස්ථාන පිළිබඳව සමාජයේ පිළිබඳව විවිධ අදහස් ආකල්ප ගොඩනැගිලා තියෙනවා. ඉතින් අපිට මේ අදහස් ආකල්ප වෙනස් කරලා සමස්ත සමාජයේම හොඳ ප්‍රතිරූපයක් ගොඩනැගීම සඳහා අවශ්‍ය කරන වැඩපිළිවෙලක් අපි සූදානම් කරලා තියෙනවා. විශේෂයෙන් තරුණයන් රාශියක් මේ විහාරස්ථානයත් එක්ක ඒක රාශී වෙලා තියෙනවා. ඔවුන්ගේ ආකල්ප දිහා බලපුවාම ඔවුන්ගේ හොඳ ආකල්ප රාශියක් තියෙනවා. ඉතින් ඒ ආකල්ප මූලික කරගෙන තමයි මේ විහාරස්ථානයේ වැඩ කටයුතු හැම දෙයක්ම කෙරෙන්නේ. අපිට තියෙන්නේ අපි සියලු දෙනාම එකට එකතු වෙලා සාසනික වශයෙන් සමාජීය වශයෙන් යම්කිසි හොඳ මෙහෙවරක් කිරීම පමණයි. ඒක නිසා අපි හැමෝම එකට එකතු වෙලා සතුටින් දානය කියන මූලික පරමාර්ථය මූලික කරගෙන තමයි මේ හැම වැඩසටහනක්ම කරන්නේ. හැම අවස්ථාවකදීම දායකයන් විදියට ඕනෑම කෙනෙකුට අපිත් එක්ක සම්බන්ධ වෙලා අපි වැඩසටහන් වලට එකතු වෙලා ඔවුන්ගේ අවශ්‍යතාවයන් අපට සඳහන් කරාට පස්සේ අපිට ඒ සඳහා අවශ්‍ය කරන උදව් උපකාරකම් කරන්න පුළුවන්. මේ වැඩ කටයුත්තේ කොටසක් විදියටද හාමුදුරනේ මෙහි නිවාස නැති අය අරගෙන නිවාස හදලා දෙන්න උදව් උපකාර කරන්නේ. ඊට අමතරව රැකියාව නැති අයට රැකියාව ලබා දෙන්නේ. ඒ වැඩ පිළිවෙලේ කොටසක් විදියටද? අපි දන්නවා අද සමාජ අවශ්‍යතා මොනවද? අද විශේෂයෙන් රටේ මිනිස්සු මොනතරම් ආර්ථික අපහසුතාවයන් වලට පත් වෙලා ඉන්නවද කියන එක අපි හොඳින් අවබෝධ කරගෙන තියෙනවා. ඉතින් ඒක නිසා තමයි අපි නිවාස වැඩසටහන් ඒ විතරක් නෙවෙයි තව මත්ද්‍රව්‍ය විරෝධී වැඩසටහන. ඒ වගේම තව මං හිතන හැටියට ඔබතුමා දකින්න ඇති අපි විශ්‍රාම ශාලා පහසුකම් සියල්ලක්ම නොමිලේ දෙන්න සූදානම් කරලා තියෙනවා. ඊයේ රාත්‍රියේ පහන් කරේ විශ්‍රාම ශාලාවක ඇත්තටම ඒක හරියට සංචාරක බංගලාවක් වගේ. සුභාසයට බොහෝ තුති අදහසට. මොකද හේතුව දේශීය විදේශීය වශයෙන් ගත්තාම
එන ඒ සංචාරකයා විශාල මුදලක් වියදම් කරගෙන තමයි යම් කිසි තැනකට එන්නේ. සංචාරය කරන්නේ. එතකොට අපි යම් කිසි සහයෝගයක් ඒ වියදම අවම කරගන්න විහාරස්ථානයක් විදිහට අපේ තියෙනවනේ ශාසනික වගකීම්, සමාජීය වගකීම්. ඒ සමාජීය වගකීමක් විදිහට හිතලා තමයි අපි ඒ කාර්යය කරන්නේ. ලංකාවේ අයට පමණක් නෙවෙයි විදේශිකයන්ටත්. මිනිස්සු කියන්නේ සියලු දෙනාම එක හා සමානයි. ඒක නිසා හැමෝටම එක හා සමානව අපි සලකන්න ඕනේ. ඒක නිසා තමයි අපි දේශීය විතරක් නෙවෙයි විදේශීය අයටත් අපි කෑම පහසුකම් ටික පවා විදේශික අයට දෙන්න සූදානම් කරනවා. ඉතින් අපිට මේ වැඩසටහන් කරන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ මේ ආයතන එදා රජවරු පූජා කළ සුරක්ෂිත කරපු නිසා. ඒක නිසා අපේ වගකීම තියෙන්නේ සමස්ත සමාජයටම හොඳ පණිවිඩයක් දෙන්න පුළුවන් ආකාරයේ විහාරස්ථානයක් ගොඩනගන. අපි ඒ දේ දැක්කාම දුරනේ ඇත්තටම මම මේක ඔබ වහන්සේට කියන්න ඕනේ. අපි මේ පන්සලට ගොඩ වැදුණු වෙලාවෙ ඉඳලා ඒක දැක්කා. සෝබාදහමට මූලිකත්වය දීලා මේ ගස්වැල් ටික රැකගෙන. ඒ විතරක් නෙවෙයි අපි අද උදේම ගියා පාන්ගලට හාමුදුරනේ. පාන්ගලට යන පාර පවා පුදුම විදිහට සෝබාදහම පරිස්සම් වෙන විදිහට රැකගෙන. ඒ විතරක් නෙවෙයි සතාසි උපාව නිදාසේ ඉන්නවා. ඉතින් හරි සතුටුයි කුරුණෑගලවට භූමියක මෙහෙම සෝභා සෞන්දර්ය රැකගෙන ඔබ වහන්සේ මේ පන්සල රැක බලාගෙන මේක අපිට දායාද කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි හාමුදුරනේ මම සංචාරකයෙක් විදියට දැන් ඇත්තම බලන්න මම සංචාරය කරන එක කරන්නේ. ඉතින් ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා අපිට මේ ලබා දීලා තියෙන දායාදයට. ඒක තමයි දැන් බුදුදහම පිළිබඳව අපි කතා කරනකොට විශේෂයෙන් ස්වභාව ධර්මයේ පිළිබඳව හොඳ සංකල්ප රාශියක් අන්තර්ගත වෙලා තියෙනවානේ. ඒව පන්සල තුලින් තමයි ප්‍රගුණ කරන්න දැක බලා ගන්නට අවස්ථාව ලබා දෙන්න පුළුවන් හොඳම තැන. ඒ බුදුදහමේ පෙන්වන මූලික ලක්ෂණය පරණ ආරාමීය සංකල්ප. ඒ තුල අන්තර්ගත වෙලා තියෙනවානේ. අපි ඒක තමයි සමස්ත සමාජයටම දැක බලා ගන්නට අවස්ථාව සූදානම් කරලා තියෙන්නේ. ඒක නිසා අපි මේ පරිසරය ආරක්ෂා කළ යුතුයි. මං හිතන හැටියට අපි වාර්ෂිකව විවිධ රුක් රෝපණ වැඩසටහන් නිර්මාණය කරනවා. අපි දැක්කම වෙන ප්‍රධාන මාර්ගයේ ඉඳලා පන්සලට එනකම්ම මාර්ගයේ දෙපස රුක් රෝපණ වැඩසටහනක් කළා. ඒකත් මම හිතන්නේ පන්සලේ ඒක තමයි පන්සල මූලික කරගෙන අපි තව ඉස්සරහට සැලසුම් කරලා තියෙනවා. අපි ප්‍රධාන මාර්ග කිහිපයක් මම හිතන්නේ අවුරුද්දට එක පාරක් සූදානම් කරගත්තා නම් ගස් හදන්න අපි අවුරුදු කිහිපයක් යනකොට කොච්චර ප්‍රමාණයක් සම්පූර්ණ ගස් වලින් රෝපණය කරන්න පුළුවන්කම තියෙනවද? ඉතින් අපි ඒවටත් වැඩසටහන් ඉදිරියේදී සූදානම් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔබතුමාලා වගේ තරුණ කණ්ඩායම් මේ වගේ විහාරස්ථානවලට ඇවිල්ලා අපි කරගෙන යන මේ වැඩසටහන්, ඒ වගේම මේ විහාරස්ථාන ආශ්‍රිතව මේ තරුණයන් කරන ක්‍රියාකාරකම්, ඒ වගේම පන්සලක තිබිය යුතු මේ මූලික ලක්ෂණ පිළිබඳව යම්කිසි උනන්දුවක් දක්වලා මේ විහාරස්ථානවල මේ ඓතිහාසික වටිනාකම් ලෝකයට දැක බලා ගැනීමට අවශ්‍ය කරන සහයෝගය ලබා දීම පිළිබඳවත් අපි විශේෂයෙන් මේ අවස්ථාවේදී පුණ්‍යානුමෝදනා පූර්වකව සිහිපත් කරනවා. ඔබ වහන්සේට බොහෝ තුති. අපේ මනස ඇත්තටම වෙන අපි තරුණයෝ අපේ මනස ඇත්තටම බොහෝසෙන් එහෙම යදුවනවා. ඔබ වහන්සේට බොහෝ තුති. මෙහෙම අපි එක තැනකට ගෙනාවට. ඒ කියන්නේ අපිත් මෙතන රැඳිලා ඉන්න බොහෝ කැමැත්තෙන් හිටියේ. අද දවසත් අපි මේක ගත කරලා තමයි යන්නේ. ඔබ වහන්සේට බොහෝ ස්තුතියි මේ හැම දෙයකටම. එක වශයෙන් වැඩ කටයුතු ආරම්භ කරනකොට අපිට මම හිතන්නේ 10 දෙනෙක් හොයාගන්නට පුළුවන්කමක් ලැබුණේ නැහැ. මුල් අවධියේදී. බොහොම අපහසුතා මේකේ විවිධ මත්ද්‍රව්‍ය ජාම සහ ගොඩක් පැති. මෙතන තියෙනවා එන තැනම වැවක් තියෙනවා. ඔය වැවේ අවුව වැටිලා පායන කාලෙට ඉන්න මාළුවෝ සමහර මිනිස්සු ගොඩක් එකතු වෙලා මරනවා. වතුර අඩු වුණ ගමන් ලී වලින් ගහනවා. බලන්නේ. ඉතින් මම මේකට මොකද්ද කරන්න කියලා කල්පනා කරා. අන්තිමේට මේ සියලු ඒ වැඩවලට අපි මූලික කරගත්තේ මේ තරුණ ළමයි ටික. අපි මේ වැවට දැම්ම මාළුවෝ මං හිතන්නේ 300ක්ද කොයිද පළවෙනි වතාවට ඒ ගමේ මේ අවට ඉන්න සියලු දෙනාම එකතු කරගෙන තමයි මාළුවෝ වැවට දැම්මේ. දැන් මේ මාළුවෝ මරපු කට්ටිය මාළුන්ට කෑම දානවා. අපි අද මම හිතනවා ලොකු ප්‍රමාණයක් මේ විදිහට ඉන්නවා. ඊට අමතරව මේ තරුණ ළමයින්ගේ උවමනාව තියෙනවා. ඇත්තෙන්ම ගත්තාම සමාජයේ ඒ තරුණ කණ්ඩායම් වලට පැහැදිලි දක්මක් දුන්නොත් ඒ අයට උවමනාව තියෙනවා පන්සල් වෙනුවෙන් වැඩ කරන්න, සමාජය වෙනුවෙන් වැඩ කරන්න.
හොඳ අදහස් තියෙනවා, ආකල්ප තියෙනවා, දැක්මක් තියෙනවා. ඉතින් අපි ඒකට කරන්න තියෙන්නේ මඟ පෙන්වීම විතරයි, මෙහෙයවීම විතරයි. ඒ කට්ටිය බොහොම සංවිධානාත්මකයි. ඉතින් සිතුවිලි හොඳයි. අපි බොහොම සුවදව මිත්‍රශීලීව අවශ්‍ය දේ හැබැයි කියන්න ඕනේ දේ කරද්දා දැක්කොත් කාටත් අපි කියනවා. ඉතින් එහෙම තමයි මේ වැඩ කොටස් ටික කරගෙන යන්නේ. අපි හැමදාම කඳු මුදුන් හොයාගෙන ගියේ. ඉතින් ඒ කඳු මුදුන් හොයාගෙන යන වෙහෙස කර ගමනේ ඇත්තටම මෙතන හරි සැනසීමක් දැනුණා. ඉතින් ඇත්තටම මම පන්සලට ආවට පස්සේ ඒක ලැබෙන්න ඕනේ නේද? මේ පන්සලේ සැනසීම තියෙන්න ඕනේ. වෙන කොහෙන්ද මිනිස්සු ඒ දේවල් ගන්න? හෘද සාක්ෂිට ආවංකම් කියන මේ පන්සලෙන් ඇත්තටම කියන අපි වෙහෙස වෙලා හිටියේ අපිට සැනසීමක් ලැබුණා. ඒකයි මම කල්ලු කිව්ව වහන්සේට බෙහෙවින් ස්තුතියි. ඉතින් ඕගොල්ලන්ටත් මම කියනවා එන්න රිදී විහාරයේ වැඳ පුදා ගන්න. අපි එළියට ගිහින් කතා කරමු. උන්වහන්සේගෙන් අවසර අරගෙන. උන්වහන්සේට මම නැවත වතාවක් කියනවා බොහෝ තුති. අපි ගිහින් එන්නම් හාමුදුරනේ. ඉතින් දවස් දෙකක් මුළුල්ලේ අපිට කරපු බුදු සත්කාරවලට බොහොම ස්තුතියි. අපි දැන් නැවත වතාවක් යමු මේ පැත්තේ සංචාරයක්. මොකද අද දවස් දෙකෙන් තුනෙන් අපිට ඉවර කරගන්න බැරි වෙයි මේ ඔක්කොම තියෙන සංචාරක ස්ථාන ටික. කොහොම නමුත් අපේ බඩ පිරෙව්වා අපිට නිදාසේ ඉන්න දුන්නා. මේක මේ ලස්සනට බලාගන්න මේ අජන්ත මහත්තයා. ඉතින් නැවත වතාවක් හම්බ වෙලා ආයෙ ගිහිල්ලා එන්න. ආයෙ. ඉතින් එතනින් මේක ඉවර වෙන්නේ නැහැ. අපිට ඉන්න අනුරය කිව්වා මේ රිදී විහාරයේ ආසන්නයේ තියෙන තැන් කිහිපයකට අපි එක්කගෙන යනවා. ඒ පොරොන්දු මත තමයි අපි ආවේ. ඉතින් අනුරය අපි කොහෙටද යන්නේ? අපි යමු දැන් පහංගලට ගියානේ. පහංගල වගේම ලස්සන තව තැනක් තියෙනවා හුලංගලේ. හුලංගලට එන්න තමයි ලෑස්ති. ඉතින් යන්න අපි යමු හුලංගලට. මෙතන ඉඳලා කොච්චර දුරද? විනාඩි 45 කට යන්න පුළුවන්. විනාඩි 45යි දැක්කනේ රිදී විහාරේ හිටියොත් ඔයාලට විනාඩි 45යි හුලංගලට යන්න පුළුවන්. ඉතින් පිටත් තව කල් වෙලා ගන්න නැතුව අපි යමු එන්න අපි යනවා හුලංගලට. අපි ගිහලා දැන් අපි පන්සලෙන් එළියට ඇවිල්ලා අපි යන්න හදන්නේ හුලංගල පැත්තට. මෙන්න අපි යන වාහනේ ලෑස්තිලා දෙනවා අනුරයියත් එක්කම. ඉතින් පිටත් එන්න තමයි තියෙන්නේ හුලංගල පැත්තට. අනුරයි අපි යන්නේ හුලංගල පැත්තට නේ. අපි හුලංගලට යමු. වැස්ස තියෙනවා පොඩ්ඩක් ඒ වුණාට කවන්නේ අද බලමු දින try එක නේද? හරි. ඒ තමයි සංචාරකයෙක් වුණා මව්වට වැස්සට ඔරොත්තු දෙන්න ඕනේ. ඉතින් අපි පිටත් එමු හුලංගල පැත්තට. අපි සමු දෙනවා රිදී විහාරයට. අපි යමු මේ යකඩයකාගෙන් හුලංගලට. ඉතින් අපි මහා වැස්සම යනවා හුලංගල පැත්තට. හම්බ වෙමු අපි හුලංගලදී ඊළඟ සතියේදී. එතෙක් මම සමුගන්නවා. ආයුබෝවන් මම දිනේෂ්. channel එක subscribe කරලා තියාගන්න. ඊළඟ සතියේ හම්බෙමු හුලංගලදී.